Hey guys, welcome to my channel. Mama YASOODHA eating other mama pool party එකට යන්න හදන ඉතින් ඒක නිසා මම හිතුවා අද ඔයගලන්ට පෙන්වන්න මම මොනවද අද මගේ pool party එකට අරන් යන්නේ කියලා. ඉතින් බලමු මම අර මොනවද අරන් යන්නේ කියලා. ඉතින් මම pool party එකට යන හින්දා මම ගාව තියනවාද shirt එකක් පොඩ්ඩක් digger ඒ කියන්නේ normal mail එකට වැඩිය digger මොකද indian style එකට වගේ මහපු එකක්. ඒ වගේම linen වලින් මහපු linen වැඩි වලින් මහපු pant එකක් තියෙනවා. ඉතින් ඒ දෙක තමයි මම අද අඳින්න යන්නේ. ඒකටම මම slipper දෙකක් දාගන්න හිතුවා. මොකද support දාගන්න යන්නේ. මොකද pool එක beach එකට යන හින්දා අපි හරි relax එක යන එක තමයි හොඳ කියලා හිතුවා. ඉතින් මේක අඳලා බලමු අපි. Like, comment, subscribe, stay fit and stay healthy.